වසංගතය ප්‍රතිවිපාක ජය ගැනීමට බහුපාර්ශවීය ප්‍රයත්නයන්ට පූර්ණ සහය ලබා දෙන බව ජනපති නොබෙදි සමුළුව හමුවේ පවසයි. महजन सौख्य तत्व यहाय मिरट अमेरिकानु थानापतिवर्य विश्वास पल कराय नववेनी कोरोना मरणय वार्तावे दिनक सुवयलेबु वेडिम संख्याव अद मैमस विश्रामबेटुप गेवी मेरमे रुपियल 5000 से दीमनावे देवनी अधियर लबन सतिये सिट कोलब पेल्पत्वासीन 40000 कट नव निवास कोविड-19 वसंगते प्रतिविपाक जय गनीमट बहुपार्श्वीय प्रयत्नयंट पूर्ण सहाय लबा देन बव जनाधिपति गोटाबे राजपक्ष मेतितुमा अवधारणे करनवा इतुमा मेबव संधान कले कोविड-19 वैरसे समग सटनेदी सामूहिक क्रियामार्ग साकच्छा किरीमट नोबेदी जातियन्गे मार्गगत वीडियो सम्मंत्रणय अमतमिन දෙදහස් දහනවයේ සිට දෙදහස් විසි දෙක දක්වා කාල පරිච්ඡේදය සඳහා නොබෙදි ජාතීන්ගේ ව්‍යාපාරයේ සභාපති දුරේ හොබවන අසර්බයිජාන් ජනරජයේ ජනාධිපති ඊලම් අලියෝ මහතා එහි මුලසුන හෙබවුවා. ජනාධිපතිවරුන් 19 දෙනෙකු උප ජනාධිපතිවරයෙකු අගමැතිවරුන් 6 දෙනෙකු නියෝජ්‍ය අගමැතිවරයෙකු සහ විදේශ අමාත්‍යවරුන් 8 දෙනෙකු ඇතුළු රටවල් 40ක නියෝජිතයින් විසින් සමුළු වාමතනු ලැබුවා. කොවිඩ් 19ට එරෙහිව එක්සත්ව යන්න සමුළුවේ තේමාවයි. එක්සත් ජාතීන්ගේ මහලේකම් අන්තෝනියෝ ගුටරෙස් එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 74 වෙනි සැසිවාරයේ සභාපති ටිජ්ජානි මහමුද් බණ්ඩේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ අධ්‍යක්ෂ ජෙනරාල් ටෙඩ්‍රෝස් අද්නාමි ගේබ්‍රියේෂස් යන මහත්වරුන්ද අන්තර්ජාලය ඔස්සේ සමුළුවට එක්ුණා. සම්මන්ත්‍රණයේ 17 වෙනි දේශකයා ලෙස ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඊයේ රාත්‍රියේ සමුළු වැමතුවා. Now I give the floor to Mr. Gotobaya Rajapaksa. The President of the Democratic Socialist Republic of Sri Lanka. My Excellencies, at the outset, I congratulate His Excellency Ilham Aliyev, President of Azerbaijan. කොවිඩ් 19 වසංගතයේ පරාජය කිරීමට එකිනෙකා සතු අත්දැකීම් හා හැකියාවන් මෙන්ම උගත් පාඩම් බෙදා ගැනීමට සාමූහික ගෝලීය ක්‍රියාමාර්ගයක් සඳහා නොබෙදි සමුළුව වැදගත් වේදිකාවක් බවයි ජනාධිපතිතුමා සඳහන් කළේ. වසංගතයේ මර්ධනයට ඉදිරි පෙරමුණේ සේවය කරන සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සහ වෙන සේවක පිරිස් දක්වන කැපවීම හා පරිත්‍යාගශීලී ගුණය පිළිබඳව ජනාධිපතිතුමා සිය ප්‍රසාදය පළ කළා. ශ්‍රී ලංකාව කොවිඩ් 19 උවදුර පාලනය කිරීමටත් මැඩ පැවැත්වීමටත් පියවරගෙන ඇතැයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා කියා සිටියා. We commend the COVID-19 global humanitarian response plan and the establishment of the United Nations COVID-19 response and recovery fund. Sri Lanka also supports the endeavors of the WHO, which has been playing a vital role in shaping the global response to the pandemic. Sri Lanka has been successfully containing and controlling the COVID-19 threat. Out of the total PCR test conducted so far, only 3% has been confirmed as The death rate is at a very low level of 0.97%. In early February, my government established a task force comprising key health personnel, high-ranking military personnel, and administrators to monitor the spread of the pandemic and also to take required measures to combat the spread of the virus. We adopted a few special and unique measures, establishment of quarantine centers managed by the armed forces and the deployment of the state intelligence services, the police and the public health inspectors to do contact tracing. ශ්‍රී ලංකාවට හිමි විශිෂ්ට මහජන සෞඛ්‍ය ක්‍රියාදාමයේ පිළිබඳවද ජනාධිපතිතුමා ලෝක නායකයන් දැනුවත් කළා. වසංගතයේ හේතුවෙන් සංවර්ධන වෙමින් පවතින රටවල් මුහුණ පාන ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා ණය සහන සහ මූල්‍ය දිරිගැන්වීම අවශ්‍ය බවයි ජනාධිපතිතුමා කියා සිටියේ. As Sri Lanka knows the deep concerns that developing countries are facing an unprecedented economic and debt crisis due to the pandemic need for debt relief and financial stimulus for these countries must be duly recognized.
In this regard, Sri Lanka reiterates its call and joins global appeals for international financial institutions and donors to provide debt relief and greater financial assistance to vulnerable countries. It is important to emphasize that middle-income countries too face critical and diverse economic and social challenges that have been augmented by this pandemic. Therefore, it is important to also focus on their needs at this particular juncture and accord the necessary financial support to avert negative income consequences. Sri Lanka believes that national and regional level initiatives complement and strengthen the global response to this crisis. COVID-19 වසංගතය සම්බන්ධව ශ්‍රී ලංකාවට ඇති අත්දැකීම් නොබෙදි ජාතීන් සමග බෙදා ගැනීමට අපේක්ෂා කරන බවද ජනාධිපතිතුමා කියා සිටියා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ එක්සත් ජනපද තානාපතිනි එලයිනා බී ටිප්ලිට්ස් මෙනවී අතර හමුවක් අද පැවැත්වුණා. ඒ කොළඹ විජේරාම මාවතේ පිහිටි අග්‍රාමාත්‍ය නිල නිවසේදී. कोरोना वसंगतिये मेडलीमट रजे गन्ना क्रियामार्ग सह वैरसे पालने किरीमेन अनतुरुव मिरटट मुहुनदीमट सिदुवन आर्थिक अभियोग पिलिबंद मेहदी अवधानी यमूना दिरट अतर क्रियात्मक सहयोगी तावहा तवत करुण कीपयक संबंधेन्द साकाच्चा केरुणा රටතුල පවතින COVID-19 අවධානම සම්බන්ධයෙන් මෙහිදී අදහස් පළ කළ තානාපතිවරිය මහජන සෞඛ්‍ය පිළිබඳ තත්ත්වය ක්‍රමෙන් යහපත් අතර පත්වනු ඇතැයි තමන් බලාපොරොත්තු වන බව ප්‍රකාශ කළා. අමරිකාව ඉදිරියට ශ්‍රී ලංකාව සමග විශ්වාසවන්ත හවුල්කරුවෙකු වශයෙන් ක්‍රියා කරන බවයි ඇය සඳහන් කළේ. ශ්‍රී ලංකාවේ ඇඟලුම් කර්මාන්ත ශාස්ත්‍රය සඳහා අමරිකාවේ අනුග්‍රහය ලබා දෙන ලෙස මහින්ද රාජපක්ෂ මහතා මෙහිදී ඉල්ලීමක් කළා. මෙරට ප්‍රධාන ඇඟලුම් නිෂ්පාදන සමාගම් කිහිපයක් මේවන විට ගෝලීය වශයෙන් පවතින ඉල්ලුම සපුරාලීම සඳහා පුද්ගල ආරක්ෂණ උපකරණ නිෂ්පාදනයේ නිරත වන බවද සඳහන් කෙරුණා. අදාළ ඉල්ලීම සම්බන්ධයෙන් ඉදිරි ක්‍රියාමාර්ග ගැනීමට තානාපතිවරිය එකඟතාවය පළ කළා. අමරිකාවේ ගැනුම්කරුවන් හා එම ආයතන සම්බන්ධ කිරීමට තානාපති කාර්යාලය මේවන විටත් විවිධ අංශ සමග ක්‍රියා කරමින් සිටිනවා. ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක මහා පරිමාණ සමාගම් නෙන්ම කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් මෙම වසංගත තත්ත්වය හමුවේ මුහුණ පා සිටින අර්බුදයෙන් සාර්ථකව අත්මෙදුණු ඇතැයි අමරිකා එක්සත් ජනපදයේ බලාපොරොත්තු වන බවයි ඇලයිකා ටෙප්‍රිස් තානාපතිවරිය ප්‍රකාශ කළේ. හිටපු අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් සහ අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත් යන මහත්වරුන්ද මේ අවස්ථාවට එක්ව සිටියා. ශ්‍රී ලංකාවෙන් වාර්තා වන නවවැනි COVID-19 මරණය අද වාර්තා වුණා. දේහය පිළිබඳ ආදාහන කටයුතු කොටිකාවත ආදාහනාගාරයේදී අද රාත්‍රියේ සිදු කිරීමට නියමිතයි. මේ අතර රෝගී වැළඳී පූර්ණ සුවය ලැබූ 213 දෙනෙකු අද වන විට රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. අද දින පමණක් රෝහල් වලින් නික්ම ගිය සංඛ්‍යාව 19 දෙනෙකු බවයි වසංගත රෝග විද්‍යායතනය පවසන්නේ. එය මෙතෙක් දිනකදී සුවය ලබා පිටව ගිය වැඩිම සංඛ්‍යාවයි. මියගිය රෝගියා මෝදර ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 52ක කාන්තාවක්. එම කාන්තාවට ඇති වූ අසනීප තත්ත්වයක් හේතුවෙන් ඊයේ කොළඹ ජාතික රෝහලට ඇතුළත් කොට තිබෙනවා. අනතුරුව සිදු කරන ලද පරීක්ෂණ වලින් තහවුරු වී ඇත්තේ ඇයට COVID-19 රෝගයේ වැළඳී ඇති බවයි. අනතුරුව ඇය කොළඹ ජාතික රෝහලේ සිට අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයේ වෙත මාරු කර යවුණා. එම රෝහලේ දැඩි සත්කාරයකගේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී එම කාන්තාව මරණයට පත් වුණේ. අද දින මරණයට පත් වූ රෝගියා පදිංචිව සිටියේ මෝදර ප්‍රදේශයේ නිවාස සංකීර්ණයක වන අතර ඇය සමීප වැසුරු කළ 15 දිනක නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කර තිබෙනවා. ඒ වුන්ගේ ජෛව පටල සාම්පල ලබා ගැනීමෙන් අනතුරුයි. අදාළ රෝගියා විසින් නිවාස සංකීර්ණයේ එක් කොටසක් 1043 දිනක සමග හුදකලා කර ඇති බවයි කොළඹ මහනගර සභාවේ ප්‍රධාන වෛද්‍ය නිලධාරී රුවන් විජේමුණි මහතා පවසන්නේ. ඔවුන්ගේ නහඹ ලෙස තෝරා ගන්න ලබන පුද්ගලයින්ගේ ජෛව පටල සාම්පල හෙට ලබා ගැනීමට නියමිතයි. අද වාර්තා වූ COVID-19 රෝගීන් සංඛ්‍යාව 9ක්. ඒ අතර පොළොන්නරුව කොළඹ 15 රාජගිරිය කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි පුද්ගලයන් සහ ආරක්ෂක හමුදා සමාජිකයන් සිවුදෙනු කුවරවා අප විසින් මේ මරණ ඇතිවීම පාලනය කර ගැනීමට හැකි වෙලා තියෙනවා. එක පැත්තකින් අපේ රෝහල් සේවා නිසා කලින් ඔවුන් හඳුනා ගැනීම නිසා යම්කි සංකූලතාවයන්ට යන්නේ ඉස්සෙල්ලා ඒ වගේම මේ පාලනය තුළ තියෙන විශේෂ ලක්ෂණ නිසා මේ වයස්ගත උදවියට මේ ආසාදනයේ ලක්වීමේ ප්‍රවණතාවය ශ්‍රී ලංකාවේ අඩුයි. නමුත් අනිකුත් රටවල් ගත්තොත් එහෙම
රටවල්වල ප්‍රධාන වශයෙන්ම වයස්ගත අවුරුදු 60 ඉහළ කාණ්ඩවලට තමයි මේ රෝගය වැළඳිලා තියෙන්නේ ප්‍රධාන වශයෙන්. එහිදී එම කණ්ඩායම්වලට මේ රෝගය වැළඳුන විට සංකූලතාවලට ලක්වීම සහ අවාසනාවන්ත ලෙස මරණයට පත්වීම වැඩි වෙනවා. නමුත් අපි ශ්‍රී ලංකාවේ එය වළක්වාගෙන තිබීම අත වශයෙන්ම විශේෂම කරුණක් හැටියට මට කියන්න පුළුවන්. අපේ රෝගීන් ගත්තාම අති බහුතරය අවුරුදු 30 ඉඳලා අවුරුදු 50 පමණ දක්වන ඉතා ක්‍රියාශීලී තත්ත්වයේ පසුවන උදවියෙන් ඒ අයත් අපි කලින් හඳුනා ගන්නවා අපගේ තියෙන ආවේක්ෂණ ක්‍රමවේදයන් නිසා. ඒ නිසා අත වශයෙන්ම ඔවුන්ට සංකූලතා ඇතිවීම සාපේක්ෂ වශයෙන් ඉතා අඩුයි. අප රටේ COVID-19 රෝගය වැළඳිච්ච පිරිසගෙන් 50%කට පමණ රෝග ලක්ෂණ පෙන්눔 කරන්නේ නැහැ. මෙම රෝගය විශේෂයෙන්ම බෝ වෙන්නේ මිනිස්සෙකුගෙන් මිනිස්සෙකු. ඉතින් ඒ නිසා ඇඳිර නීතිය ලිහිල් කරාට පස්සේ සමාජයේ යම් යම් තැන්වල ඉන්න පුළුවන් රෝග ලක්ෂණ පෙන්눔 කරන්නේ නැති රෝගීන්. ඒ නිසා තමයි අපි නිරන්තරයෙන් ඔබෙන් ඉල්ලා සිටින්නේ මේ සමාජ දුරස්ථභාවය තබා ගනිමින් ඔබ ඔබේ දෛනික කටයුතු වලට යොමු වෙන්න කියලා. ඒ වගේම ඒකට අපි ගත යුතු හොඳම ක්‍රියාමාර්ගය වන්නේ නැවත නැවතත් කියනවා සෞඛ්‍ය අංශ ඔබෙන් ඉල්ලා ඇති පරිදි ඒ කටයුතු කරන්න කියලා. ඊයේ රෝගීන් 33 දෙනෙකු හඳුනා ගැනුණා. ඔවුන්ගෙන් 31 දෙනෙකුම ආරක්ෂක හමුදා සාමාජිකයන්. එම පුද්ගලයන් තම නිවාඩුවට නිවෙස් වෙත ගොස් සිටි අයයි. ආරක්ෂක හමුදා සෙබළෙක්ගේ මවකටද රෝගී ආසාදනයේ වී තිබෙනවා. තවත් ආරක්ෂක හමුදා සාමාජිකයෙක්ගේ පවුලේ 13 වී ඇති දැරියකටද COVID-19 රෝගයේ වැළඳී ඇති බව ඊයේ තහවුරු වුණා. වැලිසර ශ්වසන රෝග පිළිබඳ ජාතික රෝහල තුල නිරෝධායනයට යොමු කර සිටි 46 දෙනෙකු සිය නිරෝධායන කාල සීමාව අවසන් කර නිවෙස් වෙත පිටව ගියා. ඔවුන් කොළඹ ග්‍රෑන්ඩ් පාස් ශ්‍රීමත් බණ්ඩාරනායක මාවත ප්‍රදේශයේ සහ වැලිසර රෝහලේ සනීපාරක්ෂක කටයුතුවල යෙදී සිටි පිරිසක්. ඔවුන් එම රෝහලේ ශ්‍රී ලංකා ගුවන් හමුදා වෛද්‍ය අධ්‍යක්ෂකේ විසින් අධීක්ෂණය කරනු ලබන අංක 11 සහ 12 යන වාට්ටුවල නිරෝධායනයට යොමු කර සිටියා. මේ අතර බූස් සහ ඔලුවිල් නාවික හමුදා නිරෝධායන මධ්‍යස්ථානවල සිටි 39 දෙනෙකු සිය නිරෝධායන කාල සීමාව අවසන් කර නිවෙස් වෙත පිටව ගියා. ඔලුවිල් නිරෝධායන මධ්‍යස්ථානයේ තවදුරටත් රැඳී සිටින පිරිස 49ක්. බූස් නාවික හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ 62 දෙනෙකු මේ වන විට නිරෝධායනයේ වෙමින් සිටිනවා. අද දිනේ ශ්‍රී ලංකා යුද හමුදාව නාවික සහ ගුවන් හමුදා වෙතින් නිරෝධායන වෙමින් පවතු 47 දෙනෙකු තම නිවෙස් බලා නිරෝධායන කටයුතු නිමවීමෙන් සහ PCR පරීක්ෂණ නිමවීමෙන් අනතුරු 47 දෙනෙකු නිවෙස් බලා යැවීමට කටයුතු කරනු ලැබුවා. මේ අනුව ශ්‍රී ලංකාව තුළ මේ දක්වා නිරෝධායන කරපු අයවලුන්ගේ සංඛ්‍යාව 5089ක් බවට පත් වෙනවා. 5089 දෙනෙක් නිරෝධායන අවසන් වී තව නිමෙස් බලා ගොස් තිබෙනවා. එක්සත් රාජධානී සිට හෙට දිනේදී ශ්‍රී ලංකාවට ශ්‍රී ලාංකික ශිෂ්‍යයන් සහ රාජ්‍ය සේවකයන් ඇතුළු තවත් පිරිසක් 210 දෙනෙක්ගේ යුත් කණ්ඩායමක් හෙට උදෑසන ශ්‍රී ලංකාවට රැගෙනීමට නියමිත තිබෙනවා. ඒ රැගෙන සියලු දෙනාම හෙට දිනේ නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කර නිරෝධායන කිරීමට බලාපොරොත්තු වෙනවා. තාවකාලිකව වසා දැමුණු රූපලාවන්‍ය ගාරහ කොණ්ඩා කපන ස්ථානාදිය සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුකූලව යලි විවෘත කිරීමට සෞඛ්‍ය අමාත්‍යවරිය උපදෙස් දී තිබෙනවා. ඒ ඊයේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ පැවති සාකච්ඡාවකින් අනතුරුවයි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ උපදෙස් දී ඇත්තේ කොණ්ඩා කැපීම වැනි සේවා පමණක් ඒවායින් ලබා දීමට පියවර ගත යුතු බවයි. පිළිපැදිය යුතු උපදෙස් ඇතුළත් මාර්ගෝපදේශනයක් ලබා දීමටද සෞඛ්‍ය අමාත්‍යාංශයේ පියවරගෙන තිබෙනවා. රාජගිරිය බණ්ඩාරනායකපුර ප්‍රදේශයෙන් COVID-19 රෝගියෙකු ඊයේ වාර්තා වීමත් සමග ඔහු සමීපව ඇසුරු කළ 29 දෙනෙකු අද නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරුණා. එම ප්‍රදේශයේද විෂ බීජානුහරණයට ලක් කර තිබෙනවා. COVID-19 රෝගියේ වැළඳුණු බවට තහවුරු වූ පුද්ගලයා ස්වයන් නිරෝධායනයට යොමු කළ සිටි අයෙකු බවයි සෞඛ්‍යංශ සඳහන් කරන්නේ. මෙම ස්ථානය අපි දැනටමත් නිරෝධායනයට ලකල ස්ථානයක්, නිරෝධායන ලක්කල නිවසක්. නිවාස අපිට අඳුරගත්තේ මීට දවස් 7කට කලින්. අපි හඳුනාගත් ප්‍රදේශ ස්ථාන 50 ආසාදිතයෙන් පැමිණිය හැකි ස්ථාන. මොකද මෙයාල පෙනිට්‍රේට් කරන අය, කියන්නේ වෙනත් ප්‍රදේශවලට ගොස් පැමිණෙන ස්ථාන. නිවාස නිරෝධායනයට හවුස් ක්වොරන්ටයින් කිරීම සඳහා යොමු කළා සහ පසු විමර්ශන කරමින් පැවතුණා. විශේෂයෙන් මෙම ස්ථානය නිවාස ටිකක් ළඟින් ළඟින් තියෙන ජන ඝනත්වය වැඩි ස්ථානයක්. මෙම ස්ථානය දැනට බාහිර පුද්ගලයන්ට ඇතුළු වීම සහ පුද්ගලයන්ට පිටතට යාම නොදී දිගින් දිගටම පරීක්ෂණ පවත්වමින් මෙම ස්ථානයෙන් පිටතට මෙම රෝගය යාමට නොදී අපි කටයුතු කිරීමට අපි බලවත් වෙස් දානවා. කොළොන්නාව ප්‍රදේශයෙන් COVID-19 රෝගියෙකු හමු වීමත් සමග ඔහු සමග සමීපව ඇසුරු කළ පුද්ගලයන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කර තිබෙනවා. ඒ අනුව 29 දෙනෙකු කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත යොමු කළ බවයි වාර්තා වන්නේ. ඊයේ හමු වූ ආසාදිතෙක් නාවික හමුදාවේ අපගේ වීරෝදා රණවිරුවේගේ පවුල හා සම්බන්ධ වෙච්ච පුද්ගලයන් නුවර කොළබිස්ස කියන ප්‍රදේශයෙන් සොයාගත් එම පුද්ගලයා වෙනුවෙන් 67 දෙනෙකු
ශ්‍රී ලංකා යුද හමුදා විසින් අද දිනේ නිරෝධායන කිරීමට ලක් කරනු ලැබුවා. ඒත් එක්කම අද දිනේ රාජගිරිය බණ්ඩාරනායකවරු ප්‍රදේශයෙන් ස්වාගත් ආසාදිත්‍ය ඇසුරු කරපු 29 දෙනෙකුත් ඒ වගේම කොළොන්නාව ප්‍රදේශයෙන් ස්වාගත් කොවිඩ් වෛරස ආසාදිත පුද්ගලයා සුවා ගැනීමත් සමග එය ඇසුරු කරපු තවත් 27 දෙනෙකු ඇතුළු තවත් කණ්ඩායමක් අද දිනේදී මේ ආකාරයෙන් නිරෝධායන ලක් කිරීමට කටයුතු කරනු ලැබුවා. අද දිනේදී නිරෝධායන මධ්‍යස්ථාන විස මේ ආකාරයෙන් විවිධ ප්‍රදේශ වලින් 138 දෙනෙකු රැගෙන යාමට කටයුතු කරන ලැබුවා. ඒ අනුව ත්‍රිවිධ හමුදා විසින් පාලනය කරනු ලබන නිරෝධායන මධ්‍යස්ථාන 39ක් තුල 4883 දෙනෙකු තවදුරටත් නිරෝධායන වෙමින් පවතිනවා. හුදකලා කර පැවති බුලන්කුලම පහළගම ගම්මානයේ අද සිට යලි යථා තත්වයට පත් කෙරුණා. එම ප්‍රදේශයේ හුදකලා ප්‍රදේශයක් බවට පත් කෙරුණේ පසුගිය 25 වෙනිදා සිටයි. එදින COVID-19 රෝගයේ වැළඳුණු පුද්ගලයෙකු හඳුනා ගැනීමෙන් පසු ගම්මානයේ පවුල් 315ක් සමග එම ප්‍රදේශයේ හුදකලා කිරීමටයි ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරි කාර්යාලය පියවරගෙන ඇත්තේ. මේ දක්වා මෙම ගම්මානයේ හුදකලා ගම්මානයක් විදියට නම් කරලා විශේෂ පොලිස් ආරක්ෂාව ඇතුව අද දිනෙතෙක් මෙම ගම්මානයේ වසා තැබුවා. පළවෙනි ආශ්‍රිතයා විදියට ඒගොල්ලෝ පවුලේ අයත් දෙවෙනි ආශ්‍රිතයන් විදියට ඒගොල්ලොන්ගේ නිවාස වලට ගියපු නිවාස වල අයත් අරගෙන PCR පරීක්ෂණ 12ක් විතර කරා අපි. ඒවා සියලුම ඒවා නැත කියලා තමයි අපිට තහවුරු වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මේ ගම්මානයේ 21 සිට අද දක්වා දින 14 සීමාව අරගෙන අද දින මෙම ගම්මානය විවෘත කරා. ඒ වගේම කොළඹ මහනගර සභාව විසින් නියදියක් ලෙස සාමාන්‍ය ජනතාවගේ ආරක්ෂක නිලධාරීන්ගේ සහ නගර සභා සේවකයන්ගේ ජෛව පටල සාම්පල සහ රුධිර සාම්පල පරීක්ෂා කරන ලැබීම මේ දිනවල සිදු කරනවා. ඒ අනුව කොළඹ 6 වේළුවනාරාම මාවත ප්‍රදේශවාසීන්ගේ පරීක්ෂණ අද සිදු කෙරුණා. 100 දෙනෙක්ගේ ජෛව පටල සාම්පල හා 60 දෙනෙක්ගේ රුධිර පටල සාම්පල ඒ අතර වෙනවා. බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලේ කොරෝනා මර්ධන වැඩසටහන ජාත්‍යන්තර ප්‍රමිතියට අනුකූල බව සිවිල් ගුවන් සේවා අධිකාරිය පවසනවා. සිවිල් ගුවන් සේවා අධිකාරියේ හා බණ්ඩාරනායක ගුවන්තොටුපල නිරෝධායන ඒකකයේ නිලධාරීන් මෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෛද්‍යවරුන් ඇතුළු පිරිසක් සිදු කළ නිරීක්ෂණ චාරිකාවකෙන් අනතුරුව මේ බව සඳහන් කෙරුණා. සෞඛ්‍ය හා සිවිල් ගුවන් සේවා ජාත්‍යන්තර ප්‍රමිතීන් වලට අනුව ගුවන්තොටුපලේදී මගින් සඳහා විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මකයි. හෙට දින සිටත් ඉදිරියට කැනඩාව ඒකම ලන්ඩනය ඔස්ට්‍රේලියාවෙන් රටවල් වලින් දූදරුවන් සහ රාජ්‍ය නිලධාරීන් පැමිණීමට නියමිතයි. ඒ සිල් දෙනා මේ සෞඛ්‍ය අංශය අනුව යම් කිසි ප්‍රමිතියකට ඔවුන්ව පිළිගැනීමටත් එසේ මේ සඳහා ඉදිරි කටයුතු කිරීමටත් මෙම ගුවන්තොටුපළ ඇහැසි බව මේ අවස්ථාවේ දන්වා. දෛනික ජීවිකාව අඩාල වූ ජනකොටස් සඳහා රජය ලබා දෙන රුපියල් 5000 දීමනාවේ දෙවැනි අදියර ලබන සතියේ සිට ගෙවීමට පියවර ගන්නා බව භාණ්ඩාගාර ලේකම් SR ආටිගල මහතා පවසනවා. මෙම මස රාජ්‍ය විශ්‍රාමික වැටුපත හෙටින් ගෙවා අවසන් කිරීමට නියමිතයි. ප්‍රථම අදියරේදී දෛනික ජීවිකාව අඩාල වූ 18 ලක්ෂයක ජනතාවක් සඳහා රුපියල් 5000 දීමනාව හිමි වුණා. වැඩිහිටියන් ආබාධ සහිත පුද්ගලයන් වකුගඩු රෝගීන් සහ අවුරුදු 100ට වැඩි පුද්ගලයන් සඳහා මාර්තු මාස සිට රුපියල් 5000 බැගින් ගෙවීමට ජනාධිපතිතුමා විසින් තීරණය කරනු ලැබුවා. එහි දෙවන අදියර සඳහා රුපියල් කෝටි 450ක් භාණ්ඩාගාරයෙන් මුදා හැර තිබෙනවා. විශ්‍රාම වැටුප් ගෙවීම සඳහාද රුපියල් බිලියන 19ක මුදලක් ලබා දී තිබෙනවා. විශ්‍රාමිකයන් සඳහා බැංකු සහ තැපැල් කාර්යාල වෙත යාමට ප්‍රවාහන පහසුකම් ලබා දීමට ශ්‍රී ලංකා යුද හමුදාව ක්‍රියා කරන බව යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. අද දිනේ ත්‍රිවිධ හමුදාව පසුගිය මාසයේ කරපු ආකාරයටම අපගේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා වැටුප් ලබා දීම වෙනුවෙන් ප්‍රවාහන පහසුකම් සැපයීමටත් ඔවුන්ව බැංකු දක්වා රැගෙන යාමටත් ඉන්පසුව නිවෙස්වල රැගෙන යාමටත් කටයුතු කර ලැබුවා. මේ අනුව 6,45,000 පමණ සංඛ්‍යාවක් අපගේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් මේ ආකාරයට වැටුප් ලබා ගැනීමට නියමිත තිබුණා. අද දවස පුරාට එහි බහුතරයක් වැටුප් ලබා ගැනීමට කටයුතු ත්‍රිවිධ හමුදාවේ ප්‍රවාහන පහසුකම් යටතේ කටයුතු සම්පාදනය කළ කෑගල ප්‍රදේශයේ විශ්‍රාමික සේවකයන් සෞඛ්‍ය නීති රීති පිළිපදමින් තම විශ්‍රාම වැටුප ලබා ගැනීමට පැමිණ සිටි ආකාරයයි මේ. රාජ්‍ය බැංකුවලට පැමිණි ඔවුන්ට විශ්‍රාම වැටුප ලබා දීමට නිලධාරීන් ක්‍රියා කළා. වෙසක් පොහොයට පෙර වැටුප ලබා දීමට රජයගත් පියවර සම්බන්ධයෙන් වවුනියාව දිස්ත්‍රික්කයේ විශ්‍රාම වැටුප හිමියන් සිය ප්‍රසාදය පළ කළා. හිඟුරක්ගොඩ තැපැල් කාර්යාලයේද විශ්‍රාම වැටුප ගෙවීම ආරම්භ කර තිබෙනවා. ජේෂ්ඨ පුරවැසියන් සහ ආබාධ සහිත පුද්ගලයන්ට රුපියල් 5000 දීමනාව ලබා දීමද මෙහිදී සිදු කෙරුණා. බණ්ඩාරගම ප්‍රදේශයේ විශ්‍රාමික ජනතාව සිය විශ්‍රාම වැටුප ලබා ගැනීමට බැංකු වෙත පැමිණි ආකාරයයි මේ. පුත්තලම දිස්ත්‍රික්කයේ විශ්‍රාමිකයන් 4,665 දෙනෙකු සඳහා විශ්‍රාම වැටුප ලබා දීම අද ආරම්භ කෙරුණා. බැංකු සහ තැපැල් කාර්යාලවලින් එය ලබා ගැනීම සඳහා ප්‍රවාහන පහසුකම්ද සලසා තිබෙනවා. අපට මේ මාසේ විශ්‍රාම වැටුප
අද පස්සේ ඉඳලා අපිට ලබා දුන්නා ඒට රජයේ විචිතිය පුදු කරනවා ශ්‍රාමික වශයෙන් අපි විද ප්‍රශ්න වලට මැදිහත් කරලා ඉන්නේ ඒ අවස්ථාවේදී රජයෙන් අපිට හදල වෙන්නේ නැilla අපිට මේ ශ්‍රාම ගැටුම ලබා දීම පිළිබඳව අපි ජනාධිපතිතුමාට සජීව කරගෙන අවස්ථාවේදී ඉස්සරහට කුරුණෑගල දිස්ත්‍රික්කයේ විශ්‍රාමිකයන් 60,069 දෙනෙකුට විශ්‍රාම වැටුප් ගෙවීම අද ආරම්භ කෙරුණා හොඳ පිළිවෙලකට කරනවා මහජනයා වහ ආරක්ෂා කරනවා හැම පහසුකමක්ම තියෙනවා රජය ගෙනියන වැඩපිළිවෙල ඉතාමත් මගේ කරනවා විශ්‍රාම වැටුප කල්ලාතු මුදල් ලබා දුන්නා ඒකට අපි අධිකර ජනාධිපතිතුමාට අගමැතිතුමා ඇතුළු කැබිනට් මණ්ඩලයටත් අපි ස්තුතිය පුද කරනවා විශ්‍රාම වැටුප් ලබා ගැනීමට බණ්ඩාරවිල නගරයට පැමිණෙන පුද්ගලයන් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් විසින් පරීක්ෂා කරනු ලැබුවා රෝගී විශ්‍රාමිකයන්ගේ වැටුප නිවසටම ගොස් ලබා දීමටද පියවරගෙන තිබෙනවා කලින් අද සංසන්දනයක හම්බුණා ඒකට මට බොහොම ස්තුතියි දිනට ගොඩාක් කලින් පෙන්ෂන් එක දුන්නා ඇත්තම කියනවා මේ අපේ මේ රජයට දෙන ආයතනයට සියලු දෙනාටම අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් එපාවල ප්‍රදේශයේ විශ්‍රාමිකයන්ට වැටුප් ලබා දීම අද සිදු කෙරුණා दैनिक जनजीविते सह आयतनिक क्रियाकारित्वय यथातत्वेट पत्किरीमे सलसुम जनाधिपति गोटाबे राजपक्ष मेतितुमागे पुल विमसुमट लक्वे तिबेनवा කොළඹ කලුතර ගම්පහ සහ පුත්තලම දිස්ත්‍රික්කවල දෛනික ජන ජීවිතයේ සහ ආයතනික ක්‍රියාකාරීත්වය ලබන 11 වෙනි සඳුදා සිට යථා තත්ත්වයට පත් කිරීමට නියමිතයි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සහ රජයේ නියම කර ඇති නිර්දේශයන්ට අනුකූලව රාජ්‍ය හා පෞද්ගලික දෙයංශයේ සියලු සේවා ආරම්භීමට පියවර ගත යුතු බව එතුමා පවසනවා. පළාත් ආණ්ඩුකාරවරුන් කැබිනට් අමාත්‍යාංශ ලේකම්වරුන් සමග අද සවස ජනාධිපති කාර්යාලයේ පැවති හමුවේදී ජනාධිපතිතුමා මේ බව සඳහන් කළා. ආයතන ක්‍රියාකාරීත්වය පිළිබඳ සවිස්තරාත්මක සැලසුම් සෞඛ්‍යාංශවලට ඉදිරිපත් කරන ලෙස මෙහිදී දැනුම් දුන්නා. පොදු ප්‍රවාහන කටයුතු නියමිත සෞඛ්‍ය ක්‍රමවේද අනුගමනය කරමින් පවත්වාගෙන යාමේ වැදගත්කමද එතුමාව ධාරණය කළා. කාර්ය මණ්ඩලවලට ප්‍රවාහන සේවා සැපයීමේදී AA ආයතනවල සුභසාධක සංගම් සමග එක්ව සැලසුම් කිරීමේ හැකියාව පිළිබඳ අවධානය යොමු කෙරුණා. ආයතන පවත්වාගෙන යාමේදී සේවක සංඛ්‍යාව තීරණය කිරීම සේවාවන් අඩාල නොවන ආකාරයෙන් සිදු විය යුතුය. ආයතනික ව්‍යුහය අනුව සේවා මුර තීරණය කළ හැකියි. සේවයට වාර්තා කිරීමේ වේලාව නියමයක් ලෙස නොගෙන ආයතනික අවශ්‍යතාව මත නිර්ණය කළ යුතුය. නිවසේ සිට වැඩ කිරීමේදී ඇතම් ආයතන පුළුල් පරාසයක සේවා සපයා තිබෙනවා. එය ඉදිරියට ගෙන යමින් ඊමේල් සහ කෙටි පණිවුඩ භාවිතයෙන් තොරතුරු ලබා ගැනීමටත් ඒවාට පිළිතුරු ලබා දීමටත් ඊට නෛතික භාවයක් ලබා දෙන ලෙසත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අමාත්‍යාංශ ලේකම්වරුන්ට උපදෙස් දුන්නා. හැඳුනුම්පත් ගුවන් බලපත් සහ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ ඉදිරි කාර්යයන්ද සාකච්ඡාවට ලක් කෙරුණා. කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරුන්ගේ නිර්දේශ මත ග්‍රාමීය ප්‍රදේශවල තෝරාගත් පාසල් විවෘත කිරීමේ හැකියාව සොයා බැලීමටද තීරණය කෙරුණා. එෙහිදී ජලය සනීපාරක්ෂක පහසුකම් සහ සෞඛ්‍ය ආරක්ෂිත ගැටලු කෙරෙහි විශේෂ අවධානය යොමු කළ යුතුය. විදුලි, ජල, වාරිමාර්ග, කෘෂිකර්ම, වැව් අමුණු පිළිසකර කිරීම, ගොඩනැගිලි ඉදිකිරීම වැනි සංවර්ධන වැඩ සෙසු දිස්ත්‍රික්කවල දැනටමත් ආරම්භ කොට තිබෙනවා. මේ 11 වෙනිදා සිට ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කරන දිස්ත්‍රික්කවලද සංවර්ධන මෙහෙයුම් ආරම්භය හැකියි. වැඩබිම් සහ ආයතන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ ඍජු අධීක්ෂණයට ලක් කිරීමට තීරණය කෙරුණා. මියුන සහ ඩෙංගු වැනි රෝග ආශ්‍රිතව ඉදිරියේදී පැන නැගිය හැකි සෞඛ්‍ය ගැටලු ගැන දැඩි අවධානය යොමු කරන්නයි ජනාධිපතිතුමා දැනුම් දුන්නා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ, ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානී බැසිල් රාජපක්ෂ යන මහත්වරුන් සහ නිලධාරීන් පිරිසක්ද මේ අවස්ථාවට එක්ව සිටියා. අද අවධානම් කලාප හැර සෙසු දිස්ත්‍රික්ක 21 හි ඇඳුරු නීති අද රාත්‍රී 8ට යලි පනවනු ලැබුවා. ඒ හෙට අලුයම පහට ඉවත් කිරීමට නියමිතයි. අද අවධානම් කලාපවලට පනව ඇති ඇඳුරු නීතිය දිගටම බලාත්මකයි. අදි අවදානම් කලාප ලෙස හඳුනාගෙන ඇති කොළඹ, ගම්පහ, කලුතර සහ පුත්තලම දිස්ත්‍රික්කයන්හි ඇඳිරි නීතිය නැවත දැනුම් දෙන තෙක් ක්‍රියාත්මකයි.
හෙට රාත්‍රිය 8 සිට 11 වෙනි දින අලියම 5 දක්වා දිවයිනටම බලපැවැත්වෙන පරිදි ඇඳිරි නීතිය පැනවීමට නියමිතයි. අදි අවදානම් කලාපවල ඇඳිරි නීතිය තිබියදී ජන ජීවිතයේ සහ ආයතනික ක්‍රියාකාරීත්වය යථා තත්ත්වයට පත් කිරීම ලබන 11 වෙනිදා ආරම්භ කිරීමට රජයේ පියවරගෙන තිබෙනවා. කොළඹ ගම්පහ කලුතර සහ පුත්තලම යන දිස්ත්‍රික්කයන්හි රාජ්‍ය පෞද්ගලික දෙයන්ශයේ ආයතන එදින සිට විවෘත කොට පවත්වාගෙන යා යුතුයි. ඒ සඳහා දැන් සිටම සැලසුම් සකස් කරන ලෙසයි ආයතන ප්‍රධානීන්ට දැනුම් දී ඇතේ. ආයතන විවෘත කර පවත්වාගෙන යාමේදී සෞඛ්‍ය මාර්ගෝපදේශන සම්පූර්ණයෙන් පිළිපැදිය යුතු වෙනවා. පෞද්ගලිකංශයේ ආයතන උදේ 10ට විවෘත කළ යුතුයි. දෙයන්ශයේම ආයතනවල සේවයට කැඳවන සේවක සංඛ්‍යාව ආයතන ප්‍රධානීන්ට තීරණය කරන ලෙසද දැනුම් දී තිබෙනවා. පොදු ප්‍රවාහන සේවා රැකියා සඳහා යන එන අයට පමණක් සීමා කර තිබෙනවා. අවශ්‍යයෙන්ම සේවයට වාර්තා කළ යුතු අය හැර සෙසු ජනයා රෝග නිවාරණයට සහය වනු පිණිස නිවෙස්වලම රැඳී සිටිය යුතුයි. ජනතාව නිවසින් බැහැරට යා යුත්තේ ආහාර ඖෂධ වැනි අත්‍යවශ්‍ය භාණ්ඩ හා ද්‍රව්‍ය මිලට ගැනීම සඳහායි. ජාතික හැඳුනුම්පතේ අවසන් අංකය අනුව නිවෙස්වලින් බැහැර යාමට දෙන අවසරය අදාළ වන්නේ ඇඳිරි නීතිය ක්‍රියාත්මක ප්‍රදේශවලට පමණයි. ඇඳිරි නීතිය ලිහිල් කෙරුණු ප්‍රදේශවල ජනතාවට මෙය කිසිසේත් අදාළ වන්නේ නැහැ. ඇඳිරි නීතිය තිබියදී ආර්ථිකය හා ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කිරීමේ අරමුණෙන් මෙම සියලු විධිවිධාන ක්‍රියාත්මකකරන බවයි ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කරන්නේ. ඇඳිරි නීතිය කඩ කරන්නන් අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් දිවයින පුරා තවදුරටත් ක්‍රියාත්මකයි. ඒ අනුව ඊයේ උදේ 6 සිට අද උදේ 6 දක්වා කාලය තුළ ඇඳිරි නීතිය කඩ කළ 558 දෙනෙකු අත්අඩංගුවට ගත් බව පොලිසිය පවසනවා. පොලිස් භාරයට ගැනුණු වාහන සංඛ්‍යාව 139ක්. ඇඳිරි නීතිය කඩ කිරීම හේතුවෙන් මේ දක්වා අත්අඩංගුවට ගෙන ඇති පිරිස 46842 දෙනෙක්. එම කාල සීමාවේ වාහන 12152ක් පොලිස් භාරයට ගෙන තිබෙනවා. බස්නාහිර පළාතේ ඇඳිරි නීතිය ක්‍රියාත්මක වීම නිසා ගම්බිම් වලට යාමට නොහැකි වී සිටි තවත් 700 දෙනෙක් අද පිටත් කිරීමට පියවර ගැනුණා. ඔවුන්ගේ ගොඩ පොලිස් බල ප්‍රදේශයේ රැඳී සිටි පිරිසක්. සෞඛ්‍යංශවල නිර්දේශානුවයි මෙම පිරිස තෝරාගෙන ඇත්තේ. ගැබිනි මාතාවන්, කුඩා දරුවන් සිටින මව්වරුන්, කුඩා දරුවන්, දීර්ඝකාලීනව අසනීපව සිටි ප්‍රතිකාර ලැබන පිරිසට ප්‍රමුඛතාව හිමි වුණා. වැඩසටහන පැවැත්ුණේ මිරිහාන පොලිස් ක්‍රීඩාංගණයේදී. ඒ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ අය මෙම ස්ථානයෙන් ගමන් ආරම්භ කරයින් පසුව ඔවුන් නැවත වතාවක් බස් එකෙන් බහින්නේ ඒ තමන්ට අයිති බල ප්‍රදේශයේ මූලස්ථාන පොලිසිය. ඒ මූලස්ථාන පොලිසිය බැස්සට පස්සේ ඒ අදාළ තමන්ගේ ගමේ පොලිසියේ ඔයිසි මහත්තයා එම ස්ථානට ඇවිල්ලා ඉන්නවා මේ අයව ගමට රැගෙන යාමට. එතකොට ඒ ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු මහත්තුරුන්, ඒ වගේම ප්‍රාදේශීය සෞඛ්‍ය නිලධාරීන් සියලු දෙනාම අද මේ අය මේ ප්‍රදේශයේ ඉඳලා ඒ ගම් වලට පැමිණෙන බව දන්නවා. ඒ ගියාට පස්සේ ඒ අය ඒ තමන්ගේ සුපුරුදු ගමේ ඒ නිවසේ දින 14ක් හෝ 28ක් ඒ සෞඛ්‍ය බලධාරීන්ගේ අවශ්‍යතාවය පරිදි සොයන් නිරෝධායනය යෙදෙනවා. ඒ අනුව මේ යන අයගෙන් මේ අයට යම් කිසි විදිහකට යම් කිසි ආසාදිතයක මේ අය හතර හිටියොත් එහෙම ඒ අයගෙන් ඒ ගම් ප්‍රදේශ වලට මේක තවදුරටත් ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා අවශ්‍ය කරන සම්පූර්ණ ක්‍රියාමාර්ග ගන්න තියෙනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ දෙමළ ජාතික සංධානය අතර විශේෂ සාකච්ඡාවක් ඊයේ සවස පැවැත්ුණා. අග්‍රාමාත්‍යවරයා සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අතර ඊයේ පැවැත්ුණු සාකච්ඡාව අතරතුර දෙමළ ජාතික සංධානයේ බාර දුන් යෝජනාවලිය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහායි මෙම හමුව පැවැත්ුණේ. දෙපාර්ශවයේ හමුවුණේ විජේරාම මාවතේ පිහිටි අග්‍රාමාත්‍යවරයාගේ නිල නිවසේදී. දෙමළ ජාතික සංධානය නියෝජනය කරමින් එහි නායක ආර් සම්බන්ධන් මහතා සහ එම්.ඒ. සුමන්දිරන් ඇතුළු හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් රැසක් සාකච්ඡාවට එක්ව සිටියා. අග්‍රාමාත්‍යවරයාගේ පාර්ශවයෙන් ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාව තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානී බැසිල් රාජපක්ෂ, මහාචාර්ය ජී.එල්. පීරිස් යන මහත්වරුන් ඇතුළු පිරිසක් එක් වුණා. කොරෝනා වෛරස් ව්‍යාප්තිය හමුවේ උතුරු නැගෙනහිර ජනතාව මුහුණ දෙන ගැටලු සම්බන්ධයෙන් මෙහිදී අවධානය යොමුව තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා එම ගැටලු සම්බන්ධයෙන් අදාළ පාර්ශව සමග සාකච්ඡා කර විසඳුම් ලබා දීමට ක්‍රියා කරන බවයි දෙමළ ජාතික සංධානයට දැනුම් දී ඇත්තේ. මතු කරපු ප්‍රශ්න ඔක්කොමට විසඳීමක් හොයනවා කියලා කිව්වා. සමහර ප්‍රශ්නවල මොනවත් කරන්න බෑ, දැන් තියෙන වාතාවරණේ එහෙමයි යන්නේ කියලා පිළිතුරක් දුන්නා. ඒක අපිටත් දන්නවා. දැන් මේක එක එක පළාතල තියෙන ප්‍රශ්න නෙමෙයි, මේ රටට පවණක් තියෙන ප්‍රශ්නයකුත් නෙමෙයි, මේක ලෝක පුරාම තියෙන ප්‍රශ්නයක්. ඒක නිසා අපි ඒක පිළිගන්නවා. අපි මේ දැන් රට ලෝක පුරාම මුහුණ දෙන්න ප්‍රශ්නයක්. ඒකට අපි වෙන් ભેදෙන් ඒක බලන්න බෑ. ඔක්කොමලා එකතු වෙලා සටන් කරන්න ඕන වාතාවරණයේ තියෙන්නේ. ඒ නිසා තමයි අපිත් ඒ ලියුමේ කිව්වේ මේක ගැන කවුරුත් එකතු වෙලා වැඩ කරන්න ඕනේ. මේකට අපේ දේශපාලන මේ ස්ථාවරයේ ඔක්කොම පැත්තකට තියලා අපි ඔක්කොම එකතු වෙලා මුණ දෙන්න ඕන ප්‍රශ්නයකට දැන් අපි ඇවිල්ලා ඉන්නේ. කොළඹ නගරයේ පැල්පත් වාසීන් 40,000කට නව නිවාස ලබා දීමේ වැඩසටහන අද ආරම්භ කෙරුණා. එය ක්‍රියාත්මක කරන්නේ ජනාධිපතිතුමාගේ සහ ග්‍රාමාත්‍යවරයාගේ උපදෙස් අනුවයි.
මෙම නිවසක් වර්ගාඩි ප්‍රමාණය 550කින් සමන්විතයි. ආසියානු යටිතල පහසුකම් සහ සංවර්ධන බැංකුවේ ආධාර යටතේ ඉදිකරන මහල් නිවාස සංකීර්ණය වෙනුවෙන් වැය කෙරෙන මුදල රුපියල් මිලියන 5950ක්. තෙවසරක් ඇතුළත ඉදිකිරීම අවසන් කරනවා. නාගරික සංවර්ධන අධිකාරියේ පූර්ණ අධීක්ෂණ යටතේ ඉදිකිරීම සිදු කරන්නේ. කොළඹ නගරයේ පැල්පත් වාසී පවුල් 60000ක් වෙනුවෙන් මහල් නිවාස සංකීර්ණ ඉදිකිරීම ආරම්භ කෙරුණේ වත්මන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එවකට රාජ්‍ය ආරක්ෂක සහ නාගරික සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම්වරයා වශයෙන් සේවය කළ සමයේදී. එම කාලයේදී නිවාස 20000ක් පමණ ඉදිකරුණා. තවත් නිවාස 3000ක් ඉදිකරමින් පැවතුණා. පසුගිය වසර කිහිපයේදී එම ක්‍රියාවලිය අඩපණව තිබුණා. නව නිවාස 40000ක් ඉදිකිරීමට මැද කොළඹ උතුරු කොළඹ බොරැල්ල දෙමිටගොඩ ඇතුළු ප්‍රදේශ කිහිපයකම ආරම්භ කිරීමට නාගරික සංවර්ධන අධිකාරිය තීරණය කළා. කොළඹ 14 සිරිමාවෝ බණ්ඩාරනායක මාවත එදිරිසිංහ මාවත ස්ටේඩියම් ගම සිරිමුතු උයනසල නිවාස 10කින් සමන්විත මහල් නිවාස සංකීර්ණ ඉදිකිරීම අද ආරම්භ කෙරුණා. එහි නිවාස 40000ක් ඉදිකිරීමට නියමිතයි. අධිකරු ජනාධිපතිතුමා එතුමා ජනාධිපති වර්ණයට ඉදිරිපත් වෙච්ච වෙලාවේ සෞභාග්‍ය දැක්ම මැතිවර්ණ ප්‍රකාශය හරහා රටට වැඩසටහන් කීපයක් හඳුන්වලා දුන්නා. ඒ යටතේ ඉදිරි අවුරුදු 5 ඇතුළත අවම වශයෙන් තවත් නිවාස 40000ක් හදලා මේ සියලු දෙනා නිසි නිවසක් හිමි හොඳ ජීවිතයක් ගත කරන සමාජයේ වැදගත් පිරිසක් බවට පත් කරන වැඩපිළිවෙල එකක්. යෝජිත නව ක්‍රීඩා විශ්වවිද්‍යාලය මේ වසර ඇතුළත ආරම්භ කරන බව අමාත්‍ය දැල සලහපෙරමු මහතා පවසනවා. ඔහු මේ බව කියා සිටියේ යෝජිත නව විශ්වවිද්‍යාල භූමියේ නිරීක්ෂණ චාරිකාවකට අද එක්වෙමින්. නිරීක්ෂණ චාරිකාවට අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා ද එක්ව සිටියා. ක්‍රීඩා විශ්වවිද්‍යාලයේ හෝමාගම දියගම ක්‍රීඩාංගණයට යාවද අක්කර 126ක භූමි ප්‍රමාණයක ඉදි කිරීමට නිමිතයි. ඒ සඳහා මෙවන විට සියලුම ශේෂ්ත්‍ර වලින් සමන්විත දස දෙනෙකුගෙන් යුත් කමිටුවක්ද පත් කර තිබෙනවා. එම කමිටුව මගින් ක්‍රීඩා විශ්වවිද්‍යාලය සඳහා අවශ්‍ය මූලික නිර්දේශ මෙවන විටත් සකස් කර ඇති බවයි අමාත්‍ය ඩලස් සලහපෙරුම මහතා කියා සිටියේ. ගෝඨාභය රාජපක්ෂ අධිකරු ජනාධිපතිතුමාගේ අද රාජ්‍ය ප්‍රතිපත්ති වෙච්ච සෞභාග්‍ය දැක්ම මැතිවරණ ප්‍රකාශනයේ පළවෙනි වතාවට ශ්‍රී ලංකාවේ ක්‍රීඩා ආර්ථිකයක් ගැන කතා කරා. ඒ අනුව තමයි අධිකරණ ජනාධිපතිතුමා යෝජනා කරේ ක්‍රීඩාව ජාත්‍යන්තර තලයකට ගෙනියන්න, දියුණු කරගන්නට අවශ්‍ය මූලික අත්විවරමක් විදියට ශ්‍රී ලංකාවේ ක්‍රීඩා අධ්‍යාපනය සම්බන්ධව විශ්වවිද්‍යාලයක අවශ්‍යතාවය එතුමා සඳහන් කරේ. මේක ඇතුලේ සියලුම ජාතික ක්‍රීඩාවන්ට අවශ්‍ය ඒ ක්‍රීඩාංගණ, ඒ විතරක් නෙමෙයි ක්‍රීඩා පිළිබඳ පරිශීලන කරන්න, අත්දැක බැලීම් කරන්න, පුහුණු කටයුතු කරන්න, පුහුණු කරුවන් පුහුණු කරන්න ආදි වශයෙන් ඒ ජාත්‍යන්තර අධ්‍යක්ෂින් සියල්ලම ශ්‍රී ලංකීය ක්‍රීඩාවට අතුලත් කර ගැනීම සඳහා අවශ්‍ය සියලු පහසුකම් සහිත වාතාවරණයක් ඇතුව මේ විශ්වවිද්‍යාලය ගොඩනැගීම තමයි අපේ ඉලක්කය. මේ අතර ජුනි පළමුවෙනිදා පාසල් විවෘත කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශයේ කිසිදු තීරණයක් ගෙන නැතැයි අමාත්‍ය ඩල සලහපෙරුම් මහතා පවසනවා. වෙසක් පුන් පොහෝ දිනේ ලැබීමට තවත් ඇත්තේ දින කිහිපයක් පමණයි. මෙවර වෙසක් උත්සවයේ තේමාව ආරෝග්‍ය පරමාලාභ සන්තුට්ටි පරමන් දනං යන්නයි. මෙවර වෙසක් දිනේ සමරන්නේ කොරෝනා වසංගතයට අප රටද මුහුණ දී ඇති අවස්ථාවකයි. එම නිසා සිළු දිනා නිසි සෞඛ්‍ය උපදෙස් පිළිපදිමින් මෙවර වෙසක් උත්සවය සැමරිය යුතුයි. හෙට රාජ්‍ය වෙසක් උත්සවයට සමගාමීව අරලියගහ මන්දිර පරිසරයේදීද වැඩසටහන් කිහිපයක් පැවැත්වෙනවා. එම වැඩසටහන් සජීව ලෙස ජාතික රූපවාහිනිය ඔස්සේ විකාශය කිරීමට නියමිතයි. එහිදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් තැපැල් දෙපාර්තමේන්තුව බෞද්ධ හා සංස්කෘතිකමය අගයන් සහිත මුද්දර හතරක්ද හෙට නිකුත් කිරීමට නියමිතයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සමග පසුගියදා පැවති විශේෂ සංඝ සභාවේදී මහා සංඝරත්නයේ ඉල්ලා සිටියේ COVID-19 වසංගතයට මුහුණ පා සිටින රටවැසියන්ට සෙත් පතමින් ජොරපිරිත දේශනය දිවයින පුරා සියලු විහාරස්ථානවල සජ්ජායනය කළ යුතු බවයි. ජනාධිපතිතුමා සහ ග්‍රාමාත්‍යවරයා එම විශේෂ ඉල්ලීම සැලකිල්ලටගෙන ක්‍රියාත්මක කිරීමට තීරණය කළා. ඒ අනුව හෙට සවස 5 සිට 5:30 දක්වා මොල්ලිගොඩ ප්‍රවචනෝදේ පිරිවෙන් විහාරස්ථානයේ කේන්ද්‍ර කරගනිමින් සියලුම විහාරස්ථානවල පිරිත් දේශනය සජ්ජායනා කිරීමට නියමිතයි. රාජ්‍ය වෙසක් උත්සවයට සමගාමීව ජාතික රූපවාහිනිය සද්ධර්ම වර්ෂා වෙසක් පොහොය සජීව විකාශය හොරණ ඔලබොඩුව ජයවර්ධනාරාම රාජමහා විහාරස්ථානයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වීමට සූදානම්. සීල සමාදාන ධර්මදේශනා හා සාකච්ඡා පිරිත් දේශනාව ඇතුළු වැඩසටහන් රැසක් දවස පුරා පැවැත්වීමට නියමිතයි.
ජනතා සහභාගීත්වයෙන් තොරව පැවැත්වෙන එම සජීව වැඩසටහනට ලක්වාසී බෞද්ධ ජනතාවට නිවසේ සිටම සහභාගී වන නිසායි බුද්ධ ශාසන අමාත්‍යාංශයේ සදහවතුන්ගේ නිලා සිටින්නේ. කොරෝනා වසංගතයෙන් ජනතාව මුදා ගැනීමට අප කැප වෙන සෞඛ්‍යංශ ත්‍රිවිධ හමුදාව පොලිසිය සහ රාජ්‍ය සේවකයන් දිරිමත් කිරීමට හා ඔවුන්ට ගෞරව පුද කිරීමට නව ආරකින් යුතු ගීතයක් රචනා කර තිබෙනවා. එය රචනා කළේ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතායි. ගීතය ඇතුළත් සංයුක්ත තැටිය අද එළි දක්වනු ලැබුවා. ඒ ගුවන්විදුලි සංස්ථාවේ ආනන්ද සමරකෝන් මැදිරියේදී ගීතය ගායනා කරනු ලබන්නේ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතාගේ පුත් විශාරද සහන් ගුණවර්ධන විසින්. රටට වාසනා වේවා, රටට වාසනා වේවා, රටට වාසනා වේවා, ඇසත් මෙන් රට රකින්න දිවාර මග සරණ වීර ධනවිරු සෙබල රටට වාසනා වේවා, රටට වාසනා වේවා. උත්සවයේ විශේෂ දේශනය සිදු කළේ ප්‍රවීණ ගීත රචක සුනිල් සරත් පෙරේරා මහතායි. ප්‍රවීණ සංගීතඥ තරුපති මුණසිංහ මහතා විසින් ඊට සංගීතයේ සපයනු ලැබුවා. කොරෝනා වෛරසයේ මැඩපැවැත්වීම සඳහා දායක වෙච්ච සියලු දෙනා මම කල්පනා කරේ රටට වාසනාවක් කියලා. මේ ගීතේ ලියන්න පෙර මට කල්පනා වුණා අපේ බුද්ධිංශයේ ප්‍රධානීන් සියලු දෙනා තිරමැදිරි වලට ගාල් වෙලා හිටියානම් රණවිරුවෝ තමන්ගේ දඩේමට අසු වෙලා බියෙන් තමන්ගේ ආරක්ෂාව ගැන හිතමින් ඉන්න කාලෙක කොරෝනා ඇති වුණා නම් අපි වැඩි දෙනෙක්ට අද මෙතන මේ ගීතේ එළි දැක්වන අවස්ථාවට සහභාගී වෙන්න ලැබෙන්නේ නැහැ නියත වශයෙන්. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ මාත්‍යතුමාව සියලුම වෛද්‍යවරු එකතු වෙලා ගෙදර යන්න කියනවා නම් මාත්‍යතුමා අවශ්‍ය බෙහෙත් ලැබෙන්නේ නැහැ කියලා තියෙනවා නම් ඒ වගේ ආරවුලක් තියෙන තත්වයක් තුළදී මේ කොරෝනා වෛරසය ඇති වුණා නම් අපි වැඩි දෙනෙක් මෙතන නැහැ. අනිත් මහා බලවත් රටවල් ඇද වැටෙද්දී මේ රටක වාසනා මහිමේ අපිට වාසනාවක් වුණා කියලා තමයි මම කල්පනා කළේ. පළමු සංයුක්ත තැටියේ බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයා විසින් යුධ හමුදාපති ලුතිනල් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතාට අද පිළිගන්වනු ලැබුවා. විශ්වවිද්‍යාල කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග, ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සභාපති ජගත් වික්‍රමසිංහ, අධ්‍යක්ෂ ජෙනරාල් චන්ද්‍රපාල ලීනගේ, ශ්‍රී ලංකා රූපවාහිනි සංස්ථාවේ සභාපති වෛද්‍ය නිහල් ජයතිලක, අධ්‍යක්ෂ ජෙනරාල් අජිත් නාරගල, රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ මාධ්‍ය ප්‍රකාශක වෛද්‍ය සමන්ත ආනන්ද යන මහතුරුන් ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. කොරෝනා වෛරසයේ මැඩපැවැත්වීමට රජයේගත් ක්‍රියාමාර්ගවලට පාර්ශ්ව රැසක සහය පළ වේ තිබෙනවා. ස්විස්සලන්තයේ මෙරට තානාපති හෑන්ස් පීටර් මොක් මහතාගේ උපදෙස් මත වාරියෝ සිස්ටම් ආයතනය කොරෝනා මර්ධනය සඳහා රුපියල් මිලියන 12ක් වටිනා වෛද්‍ය උපකරණ තොගයක් ඊයේ පරිත්‍යාග කළා. එම ආයතනයේ කළමනාකරණ අධ්‍යක්ෂ ටී සතීෂ්වර මහතා ඇතුළු කාර්ය මණ්ඩලය, ජනාධිපති කාර්යාලයේ අධ්‍යක්ෂ ජෙනරාල් විශ්‍රාමික මේජර් ජෙනරාල් කේ.බී. එගොඩවෙල සහ ජනාධිපති පෞද්ගලික ලේකම් සුගීෂර බණ්ඩාර යන මහතුරුන් වෙත උපකරණ තොගය ඊයේ බාර දුන්නා. ශ්‍රී ලංකා මොබිටෙල් ආයතනයේ පරිත්‍යාග කළ ජංගම දුරකථන තොගයක් ජනාධිපති පෞද්ගලික ලේකම් සුගීෂර බණ්ඩාර මහතා විසින් කොළඹ ජාතික රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ වෛද්‍ය චන්දන ගජනායක මහතා වෙත අද පෙරවරුවේ බාර දෙනු ලැබුවා. එම පරිත්‍යාගය සිදු කර ඇත්තේ කොළඹ ජාතික රෝහලේ උගුර, කන, නාසය සායන එකකේ ඉල්ලීමකට අනුවයි. හිඟයකින් තොරව ප්‍රමාණවත් ලෙස රසායනික පොහොර වෙළඳපොළට නිකුත් කර ඇතැයි ජාතික පොහොර ලේකම් කාර්යාලය පවසනවා. පවතින තත්ත්වය හමුවේ ජනතාව වැඩි වශයෙන් වගා කටයුතු සඳහා යොමු වී සිටීම හේතුවෙන් ඊට අවශ්‍ය පොහොර ප්‍රමාණයද වෙළඳපොළට නිකුත් කිරීමට පියවරගෙන ඇතැයි එම කාර්යාලය කියා සිටියා. ඉදිරියේදී පොහොර නිකුත් කිරීම සඳහා විධිමත් ක්‍රමවේදයක් සකස් කරන බවයි පොහොර ලේකම් කාර්යාලය පවසන්නේ. අලවී ජන්තවරුන් පොහොර නිකුත් කරන ප්‍රමාණයට නොව විද්‍යාත්මක නිර්දේශ මත ගොවින්ගේ පොහොර අවශ්‍යතාවයේ ප්‍රමාණය සලකා බලා එය ගොවිනි සේවා මධ්‍යස්ථානවලින් නිකුත් කිරීමට අපේක්ෂිතයි.
පසේ බැරළ වූ ප්‍රමාණය වැඩි වීම නිසා කාබනික පොහොර භාවිතයේ වැදගත්කම පරිසර විද්‍යාඥයන් පෙන්වා දී තිබෙනවා. 2030 වසර වන විට මුළුමනින්ම කාබනික පොහොර සඳහා යොමු වීමට පීවර ගත යුතු බවයි පොහොර ලේකම් කාර්යාලයේ පවසන්නේ. විවගාව සඳහා යූරියා මෙට්‍රික් ටන් 34000ක් තාම ඉතුරු වෙලා තිබෙනවා. තව ඉන්නත් තිබෙනවා. TSP මෙට්‍රික් ටන් 2600ක්, MOP මෙට්‍රික් ටන් 9500ක් ඒකම ගත්තොත් එහෙම අනිකුත් භෝග සඳහා යූරියා මෙට්‍රික් ටන් 43650ක් මේ මාසය අතුරු තුර එන්න තිබෙනවා. TSP මෙට්‍රික් ටන් 6600ක් එන්න තිබෙනවා. MOP මෙට්‍රික් ටන් 6500ක් එන්න තිනවා. මේ ප්‍රමාණයන් තමයි පසුගිය කාලය තුලදී ඒ මාසවල භාවිතා වෙච්ච ප්‍රමාණය. මේ අලිගරුව රුපියල් 1000ට දෙන්න තියෙන ඍජු පොහොර, ඒ වගේම රුපියල් 1150ට දෙන්න තියෙන මිශ්‍ර පොහොර 1500ට 2000ට විකුණන්න පටන් ගන්න තිබෙනවා මේ ඉල්ලුම වැඩිවීමත් එක්කම. ඒ අයට ඒ ආකාරයට කටයුතු කරන්න කිසියම් හැකියාවක් නැහැ. මොකද රුපියල් 1000ක් ඍජු පොහොර වලට ගෙවන්නෙත් 1150ක් මිශ්‍ර පොහොර වලට ගෙවන්නෙත් පොහොර මිල නෙමෙයි පරිවාහන වියදම්. එතකොට පොහොර මිල ගෙවන්නේ රජය. ඒක නිසා සෑම පොහොර අටයකටම අයිතියක් තියෙනවා මහජනයාට. ඒ නිසා මේ පොදු දේපලක් පොදු දේපල වංචාසහගත විදියට සහ අවිධිමත් විදියට විකිණීමට එම අලෙවිකරුවන්ට ඉඩකඩක් දෙන්න බෑ. ඒ සමගින් ප්‍රවෘත්ති ප්‍රකාශයේ නිමාවටපත් වෙනවා. අයබෝවන්.